සාදරින් පිළිගන්නවා ඔයාලා හැමෝම ඉක්මන් ලංකා ලෑන්ස් YouTube channel එකට. දැන් මං අරන් ආවේ ඔයාලට ඉතාමත් වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් නිවසක් සමග ඉඩමක් ගැන විස්තර. එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. යාළුවනේ මේ නිවස සමග ඉඩම පිහිටලා තියෙන්නේ තංගල්ල ප්‍රදේශයේ. හරියටම කිව්වොත් තංගල්ල නගරයේ ආසන්නේ කදුරුපුකුණ ප්‍රදේශයේ තමයි මේ නිවස සමග ඉඩම පිහිටලා තියෙන්නේ. ඒ වගේම මේක පර්චස් 12ක ඉඩමක්. විශේෂයෙන්ම කියන්න ඕනේ මේක සින්නක්කර ඔප්පු සහිත ඉඩමක් කියලා. ඉතින් මේ ඉඩම පිහිටලා තියෙන නිවස ගැන කිව්වොත් මේ නිවස කාමර දෙකකින් සමන්විතයි. තව මේ නිවසට ජල විදුලි පහසුකමක් තියෙනවා. ඉතින් යාළුවනේ අයිතිකරු මේ නිවස සමග මුළු ඉඩමම විකුණන්න තීරණය කරලා තියෙන්නේ 137ක මුදලකට. අයිතිකරුගේ ෆෝන් නම්බර එක තමයි 0774 15 56 692.